තම කාලය, ශ්‍රමය, ධනය, දැනුම ගෞරවාන්විත ජන මෙහෙවරකට කැප කළ ව්‍යවසායකයෙකු, ගුරුවරයෙකු ලෙස රුවන්වැල්ල ආසනයේ ජනාදරය ජනප්‍රසාදය දිනූ රුවන්වැල්ල විවිධ සේවා සමුපාකාර සමිතියේ නව ගරු සභාපති ධුරන්ධර සමන් ජයසිංහ. නවීනත්වය, ප්‍රවීණත්වය, කාර්යක්ෂමතාවය කැටුව 46,000ක් තම සාමාජිකත්වයට සහ ලක්ෂ සංඛ්‍යාත පාරිභෝගික ජනතාවට ඔවුන්ගේ සුබ සිද්ධිය උදෙසාම කඩිනම් ආකර්ෂණීය ප්‍රතිලාභ සහිත නව ව්‍යාපෘති රැසක් හඳුන්වා දුන් වගයි. සමූපාකාර මල්ශාලාව හරහා සාමාජිකත්වයට ගෞරවනීය ප්‍රතිලාභ රැසක්. වැසී ගිය සමූපාකාර මල්ශාලාව ගොඩනගා නවීකරණය කර සේවාලාභී සාමාජිකත්වයට හා පාරිභෝගික සුවහසත් ජනතාවට තම අවමංගල්‍ය කටයුතු ඉහළම මට්ටමින් ගෞරවාන්විතව ඉටු කර ගැනීමට අවම මිල ගණන් යටතේ සහන පැකේජයක් හඳුන්වා දීම. සහනයක් ඇවසි මළගම පවත්වන සාමාජිකයාගේ නිවසටම එම දින 7 සඳහා අවශ්‍ය පාරිභෝගික ද්‍රව්‍ය නිවසටම සපයා දීමේ සේවාව. මරණයකදී අවශ්‍යතාවය මත අවමංගල්‍ය කටයුතු වෙනුවෙන් කඩිනම් මූල්‍ය පහසුකම් සැපයීම සහන ණය යෝජනා ක්‍රමයක් හඳුන්වා දීම. සමූපාකාර තොග ගබඩාවෙන් ගමේ කඩේට සහනයක්. ග්‍රාමීය සිල්වර වෙළඳසැල් සඳහා තොග සහන මිලට පාරිභෝගික ද්‍රව්‍ය වෙළඳසැල වෙතම ප්‍රවාහන පහසුකම් සහිතව සැපයීම. පාසල් දිවා ආහාර සපයන්නන්ට අවැසි සහනයක්. පාසල් දිවා ආහාර සැපයුම්කරුවන්ට මාසික ණය සහන පදනමක් යටතේ තොග ගබඩාවෙන් තොග මිලටම අවශ්‍ය පාරිභෝගික ද්‍රව්‍ය සේවා ස්ථානයටම ප්‍රවාහන පහසුකම් සමග සැපයීමේ සේවා. රුවන්වැල්ල විවිධ සේවා සමුපාකාර සමිතියේ කාර්ය මණ්ඩලයට ගෞරවාන්විත පිළිගැනීමක් සහ ඇගයීමක්. ආයතනික අනන්‍යතාවය ස්ථාපිත කරනු වස් කාර්ය මණ්ඩලයට නිල ඇඳුම් සැපයීම සහ සේවා සමගිය සාමූහිකත්වය ගොඩනැගුණු වස් සියලුම සේවකයින්ගේ අදාළ උපන්දින සැමරුම ගරු සභාපතිතුමාගේ දායකත්වයෙන් පැවැත්වීම. තම බල ප්‍රදේශය තුළ කෙටි කලක් තුළදී ව්‍යවසායික කාන්තා පරපුරක් ගොඩනගනු වස් වෘත්තීය පුහුණු සහන වැඩසටහන් මාලාවක් පැවැත්වීමට කටයුතු සම්පාදනය කර පහසුකම් සැපයීමේ සේවා රැසක් ඉටු කිරීම. රුවන්වැල්ල පාරිභෝගික ප්‍රජාවගේ කලක සිට පැවති ඉල්ලුමක් ඉටු කරමින් සමූපාකාර ඉන්ධන පිරවුම්හල් භූමිය සේවා පහසුව සඳහාම පිළිසකර කර දීම. කෙටි කාලයක් තුළ නව සංකල්ප තුළ පිහිටා සාමාජිකත්වයේ සවිබල ගන්වමින් සමූපාකාර සේවාව අර්ථපූර්ණ කිරීමට මඟ කියන ගරු සභාපති සමන් ජයසිංහ මැතිතුමාට ගරු අධ්‍යක්ෂක මණ්ඩලයේ කාර්ය මණ්ඩලයේ සහ සාමාජිකත්වයේ ප්‍රණාමය.